හිතන විදියට කස්ටමර් සෙන්ට්‍රික් මාකටිං කොච්චර වැදගත්ද? වර්තමාන ලෝකයේ ඕන තරම් චොයිසස් තියෙද්දි ඇයි කස්ටමර් කෙනෙක් ඔයාවම තෝරගන්න ඕනේ? කස්ටමර් සෙන්ට්‍රික් මාකටිං කියන එක හේතු වෙනවා බ්‍රෑන්ඩ් ලොයැලිටි එකක් සහ සැටිස්ෆැක්ෂන් එකක් බිල්ඩ් අප් කරන්න. ඒ වගේම තමයි ඔයාගේ කස්ටමර්ස්ලව බ්‍රෑන්ඩ් ඇඩ්වොකේට්ස්ලා විදිහට බිල්ඩ් අප් කරන්නත් මේක උදව් වෙනවා. ඔයාගේ කස්ටමර්ගේ නීඩ්ස් ප්‍රයොරිටයිස් කරන එක සැටිස්ෆැක්ෂන් එක වැඩි වෙන්න වගේම බ්‍රෑන්ඩ් රෙපියුටේෂන් එක වැඩි වෙන්නත් හේතු වෙනවා. කස්ටමර්ගේ ෆීඩ්බැක් එකට අවධානය දෙන බිස්නසස් වැඩි ග්‍රෝත් රේට් එකක් ලබා ගන්නවා වගේම කස්ටමර් වෙනුවෙන් බෙටර් එක්ස්පීරියන්ස් එකක් බිල්ඩ් අප් කරනවා. ඔයාට කස්ටමර්ව වටිනවා කියන එක එයාලට ෆීල් වුණාම එයාලා නිකම්ම ඔයාගේ බ්‍රෑන්ඩ් එක ගැන වර්ඩ් එක ස්ප්‍රෙඩ් කරනවා. ඒක ඔයාගේ බිස්නස් එක තව තවත් දියුණු වෙන්න හේතුවක් වෙනවා. ඒ නිසා ඔයාගේ ස්ට්‍රැටජි එක ක්‍රියේට් කරද්දී කස්ටමර්ගේ ෂූ එකටත් බහලා ඉන්න අමතක කරන්න එපා.